morning friends. I think මම දැන් ඉන්නේ දෙනියායේ. අද අපි යනවා විශේෂ තැනකට. හැබැයි මේ අපි යන first time නෙමෙයිකට අපි මීටිස්සල එක සැරයක් ගියා. but vlog එකක් කරන්න බැරි වුණා. ඉතින් අද යන්නේ අපි දෙනියායේ පැට්නා. එතනට අපි ප්‍රසිද්ධ නම පැට්නා බුරුස්ගල. but official name එක පැට්නා sliding rock. ඉතින් අපිට තව කිලෝමීටර් 15ක් විතර උඩට යන්න තියෙනවා. ඉතින් අපි දැන් පැය දෙකක් විතර ගමන පටන් අරගෙන ඉතින් දැන් වෙලාවත් 11:50ට විතර ඇති. ඉතින් යන්න තමයි තියන්නේ. ඉතින් අද ඉතින් සුබුදු කමන්සාගේ බයික් එකේ යන්නේ. ඉතින් මේ යන පාර තමයි අපි පොඩි බ්‍රේක් එකක් ගන්න නැවතුවා. ඉතින් අපි දෙනියා ටවුන් එකට ගිහිල්ලා ආයි ගන්නත් ඕනේ. එහෙනම් අපි දෙනියා ටවුන් එකට ගිහිල්ලා හම්බෙමු. අපි දැන් පැට්නා බුරුස්ගල එවත් ස්ලයිඩින් රොක් එතන ඩෙස්ටිනේෂන් එකට ආවා. බයික් එක එන්න පුළුවන් පොඩි දුරකට විතරයි. මෙතන සාමාන්‍යයෙන් මීටර් 500ක් කිලෝමීටරක් විතර පොඩි වෝක් එකක් තියෙනවා දාන්න උඩට. ඉතින් කඳ දිගේ මේ වගේ පාරක තමයි එන්න. හැබැයි මෙහෙම තිබ්බට මේකේ සමහර තැන් තියෙනවා අමාරු. ඒකින්ද බයික් එක ගැන රෙකමන්ඩ් කරන්නේ නැහැ. අපි ගිය පාර ආපු දවසෙත් මාරු විතර වැහැලා තිබ්බේ. ඒකින්ද පාරවසේම ලිස්සුවා. ඒකින්ද මේ බයික් එක පහළ පාකින් එකේ දාලා යන තමයි හොදව වැඩේ. ඉතින් අද ටිකක් සීතලයි. සෙල්සියස් 24කට වගේ දින්නේ නිකන් සෞම්‍ය දේශගුණයක් තියෙන. ඉතින් මාස අනිපයකට එහෙනම් ඉතින් මේ මාර ලස්සන වටපිටාවක් තියෙන. ඉතින් ආට මම තව ෂොට් එකක් දාලා වෙන්නන්න. හරි ඉතින් එහෙනම් අපි තව විනාඩි 15ක් විතරයි අපේ තැනට යන්න. ඉතින් මේ ලස්සන පාර දිගේ අපි තැනට අපේ ඩෙස්ටිනේෂන් එකට යන ගමන් හම්බෙමු. Like a guy who could treat me right. Way oh, way oh, oh. Boy, take a chance, will you let me ride? Way oh, way oh, oh. I could be the best thing in your life. Way oh, way oh, oh. You got me singing. Way oh, way oh, oh. You look like a guy who could treat me right. Way oh, way oh, oh. Boy, take a chance, will you let me ride? Way oh, way oh, oh. I could be the best thing in your life. Take a drive. Way oh, way oh, oh, oh. Way oh, way oh, oh. Way oh, way oh, oh, oh. Way oh, way oh, oh. Way oh, way oh, oh, oh. Way oh, way oh. Okay friends, අපි විනාඩි 20 විතර වෝක් එකකින් පස්සේ පීක් එකට ආවා. ඉතින් ඒදී ඉන්න තැන අපි දැන් චේන්ජ් කරගෙන පල්ලෙහාට යන්න ඕනේ. අපි චේන්ජ් කරගෙන ටග පල්ලෙහාට ගිහිල්ලා හම්බෙමු.
recording. Okay friends, අපි දැන් නාලා බලක් වගේ ඉන්නේ. දැන් මේ වීඩියෝ එකට සම්බන්ධ වෙන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් අපි දැන් චේන්ජ් කරගත්තා. දැන් කොහොම ආයි ආපුවාරෙන් පල්ලෙහාට වහින්න තමයි තියෙන්නේ. ඉතින් මාල් සීතලයි. ඉතින් විනාඩි 45ක් පැක් විතර තමයි නාන්න උනේ. ඊට වඩා ඉන්න බෑ වෙවුලන්න ගත්තා. ඉතින් මේ බෲස් ගලේ නම් යන්න හම්බුන්නේ නැහැ නේ. මං ඇත්තටම ගියේ නැහැ. මොකද අපි ඉස්සෙල්ලා ආව වාර ඇවිල්ලා මොකද පිටසේන ටිකට ටිකක් තුවාල වුණා. ඒකින්ද ආයි ඉතින් ඉස්සෙල්ලා අපරිප්පාය ගන්න ඕනේ නැහැ නේ. ඒකින්ද මේ ආයි ගියේ නැහැ. ඉතින් මං ඉස්සෙල්ලා ගත්ත ෂොට්ස් ටිකක් දාන්නම්. ඉතින් ඒවත් තියෙනවා. ඉතින් ඒවත් එක්ක මික්ස් කරලා තමයි අද වීඩියෝ එක හදන්නේ. එහෙනම් ඉතින් අද වීඩියෝ එක ඉවර ගන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් ඉතින් අද ඉතින් අපි හිතාගෙන ආපු දේවල් ඉතින් සේරම කරගත්ත. ඉතින් මෙතන නාන්න හම්බුණා. ඉතින් සේරම ක්ලයිමේට් එකත් හොඳයි, වැස්සත් නැහැ. ඉතින් කිසිම කේස් එකක් නැහැ. ඉතින් එහෙනම් ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ මීට වඩා හොඳ තැනක් ඉතින් දෙන්න මම බලාපොරොත්තු වෙනවා ඔයාලට. එහෙනම් මේ ලස්සන වීඩියෝ එකට සමු දීලා අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. එහෙනම් channel එක subscribe කරන්න, වීඩියෝ එක like එකකුත් දාන්න, bell button එක click කරලා ඉතින් වීඩියෝ share කරලා sub එකක් දෙන්න. ඉතින් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු.